නිකන් හිටියේ මේ ටික. අම්මා නේද? ආ ඒවා පුතේ ඒ වගේ මේ ඈතගෙන මෙහෙම කියන්නේ. ඒක තියෙනවා එතන. නේ. තරුවක්. තරු. තරුවක් නේද? තත් යන්නේ. ගෑවෙන්න ගෑවෙන්න. මෙහෙ දෙන්න මෙහෙ දෙන්න. ආ මිට්ටා. ඒ මිට්ටා. ආ කිය කිය. ගෑවෙන්නේ නෑ පුතේ, ගෑවෙන්නේ නෑ. ආ ගියා. ආ ගියා. අද සීයා පුතාට අකුරු කියලා දෙයි ඈ. නම් කියලා දෙන්න පුතේ. හ්ම්. කියලා දෙන්න ඈ. සීයාගෙන් අකුරු අහගන්න පුතා ඈ. ඉස්සර ගන්න ඈ. දෙන්න නේද? හ්ම්. ආ ඒක දෙන්න. ඒක දෙන්න. සීයාගෙන් අකුරු කියලා ගන්න ඈ. දැන් ඒක දෙන්න ඒක දෙන්න. අකුරු කියන්නේ ඉතින්. ඔය සීයත් එක්ක අකුරු කියන්නකෝ. සීයා කියන එක කියන්න පුතේ ඈ. හොඳයි. අතේ දෙන්න මම දෙන්න. අතේ දෙන්න. ඒ සාදු කියන්නේ මම පුතා. මේ මෙහෙම කියලා නේද? මේ පුතට සාදු. ආ සාදු. ඈ ඈ දැන් අපි අකුරක් කියමු ඈ. ඈ පුතේ පුතා ඒ බලන්න ලස්සන රූප තියෙනවා. පුතේ හොඳට ඉගෙන ගන්න මං. ඔව් පුතේ. අකුරු කියලා කියලා. හොඳ. මම යන්නම් ඈ. ආ ඉතින් ඉස්සෙල්ලා. අත නෑ. ඔව් ඈ. පුතේ මං යන්නද? හා හා. මේ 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 බලන්න. මේ බලන්න. මේ මේ අම්මා ඉන්නනේ. මේ අයන්න කියන්නේ අයන්න. ආ මේ බලන්න මෙතන කවුද ඉන්නේ? ආතා. ආ ආයන්න කියන්නේ. ආයන්න කියන්නේ. ආයන්න කියන්නේ. ආයන්න කියන්නේ. ආයන්න කියන්නේ. ඕ ඉතින් කියන්නේ මොකක්ද? ආයන්න කියන්නේ. තේ ආයන්න කියන්නේ. ආයන්න කියන්නේ. මේක මොකද්ද? අයන්න. අම්මා ආයන් අයන්න. මේ මේ ආතා. ආයන්න. ආයන්න කියන්නේ ආයන්න කියන්නේ. ආ ඈන්න කියන්නේ මේ බලන්න ඇතා. ඇතා. අලි අලි ඇතා. ඒ ඈන්න. ඈන්න කියන්නේ. ඈන්න. මේ ඈය. ඒ ඈයන්න කියන්නේ. ඈයන්න කියන්නේ. ඇයි? ඔච්චරද? ආ සීයත් එක්ක පාට කරන්න එනවා. ආ පාට කරන්නේ. ආ සීයත් එක්ක පාට කරන්න ඈ. හ්ම්. ආ සීයත් එක්ක අර අයන්න ලියන්නකෝ. යන්න ලියනවා හරි නේ. ඔව් නේ. පුතා මේක අල්ලගන්න. පැන්සල අල්ලගන්න. පැන්සල අල්ලගෙන සීයත් එක්කම ලියන්න පුතේ. මේ පටන් ගන්න. ඔව් පුතේ. මේ මෙතන. ඒ ඔව් මෙතන පටන් ගන්න. ඔව් මෙතන මීට ගිහිල්ලා ඔව් බින්දුවක් අඳිනවා. ඇඳලා ඔව් ගිහින් ආයෙ මෙහාට එනවා. ඔව් මේ අඳි දිහා බලන්න. ඔහොම ගිහිල්ලා ඔහොම රවුමක් ගිහින් ඔහොම ගිහින් ඔහොම යනවා. ආයෙ පහතට එනවා. ඔහොම ගිහිල්ලා ඔහොම ආයෙ උඩට යනවා. නෑ නෑ අර යෝගන් එක දෙන්නකෝ. මොකද? මොකද? ගල් ගල් වැලි ගල් කුරු? කෝ ඒක? ගල් වැලි ගල් කුරු දෙන්නකෝ නේද පුතේ? තව සැරයක් අඳින්න. පුතේ ආයන් ඇඳලා ඉන්නකෝ සීයත් එක්ක. මේක ඇඳලා ඒක පස්සේ දෙන්නකෝ අඳින්නකෝ. ඉඳ ඉඳ. ආ ගල්ලැල්ල ලියන්න. 100 ගල්ලැල්ල ලියන්න. ගල්ලැල්ල ලියන්න. කහ පාට එකයි. හොඳයි. පානේ අල්ලගන්න. අපි ලියන්න ඉතින් අල්ලගන්න. ඔව්. තියෙන්නේ නේ. මං දන්නවා. පුතා දන්නවද? දෙන්න. කොහොමද යන්නේ? මේ දරුවෝ බිම. දරුවෝ මේ. එළ පුතේ. පුතාගේ දරුවෝ බිම. සීයත් එක්ක පුතේ ලියන්නකෝ. ෂෝයි බබා වගේ. ආ 100 100 100 කියලා දෙන විදිහට ලියන්න පුතා. ආ පැටියා 100 කියලා දෙන විදිහට ලියන්න. ආ 100 කියලා දෙ. හොඳ පුතා වගේ ලියන්න ඈ. ආ ඔතන ඉඳ. නැත්තම් මං ඕක දෙනවා අර සුදු අයියට දෙනවා ඉස්සරහා. ඒ පුතේ දෙන්නේ නෑ. ඒක අල්ලගන්න. ආ සීයත් එක්ක අල්ලගන්න ඈ. ඕ පුතේ. මඳින්න. ඔහොම මේ බින්දුවක් ගත්තා. ඔහොම ගිහින් ඔහොම ගිහින් ඔහොම ගිහින් ඔහොම ගිහින් ඉඳ ඉඳ තව චුට්ටයි. තව චුට්ටයි චුට්ටයි. තව චුට්ටයි. ලියන්න ලියන්න ලියන්න. පුතේ අයන්න ලියන්න. ආ ඒක විතරයි ලියමුකෝ. කොහෙද යන්නේ? ඔය කොහෙද යන්නේ? එන්නකෝ. පුතේ එන්නකෝ පුතේ. එක අය නෑ ලියන්නේ. එන්න..